දිගුණ නිදහස් ආයුර්වේද වෛද්‍ය මධ්‍යස්ථානයේ කාර්යභාර වෛද්‍ය නිලධාරී විදියට අද දින අප වෛද්‍ය මධ්‍යස්ථානයේ මහත් පින්කමක් සහභාගී ජනතා සහයෝගයෙන් අවසන් වූ මොහොත මේ සඳහා කුණ්ඩසාල ප්‍රාදේශීය සභාවේ ගරු සභාපතිතුමා ඇතුළු මන්ත්‍රී මණ්ඩලය ලේකම්තුමාගේ සහභාගීත්වයෙන් නිමාවක් දුටුවා. මෙහි අපේ අරමුණ වුණේ කන්ද උඩ රට අපේ සහෝදර ජනතාවට සිදු මහා ව්‍යසනයෙන් සිත් ඇවුලට පත් වූ ජනතාවගේ සිත් සතන් සුවපත් කිරීමට සහ මිය ගිය ජනතාවට පැන් වඩා පින් අනුමෝදන් කිරීම. මේ උතුම් පින්කමට සහභාගී වූ සියලුම මාගේ රෝගී ජනතාවගේ සිත් සතන් සුවපත් වේවා, කායික සහ මානසික සුවය ලැබේවා කියා ප්‍රාර්ථනා කරනවා. මෙවන් විපත් නැවතත් අපේ රටේ මුළු මහත් ලෝකයේම මෙවන් විපත් සිදු නොවේවා, දීර්ඝායුෂ ලැබේවා, අපේ රටට ජයෙන් ජයම වේවා කියා ප්‍රාර්ථනා කරනවා. මේ අවස්ථාවට කොහොමද ජනතාවගේ සහභාගීත්වය? මේ අවස්ථාවට ජනතාව ඉතාමත් හොඳින් සහභාගී වුණා. මං හිතන්නේ 700කට ආසන්න පිරිසක් පිරිත් පින්කම සඳහා සහභාගී වුණා. රෝගී ජනතාව ඉතාමත් හොඳින් මට සහයෝගය ලබා දුන්නා. මේ සියලුම රෝගීන් ජනතාව අද දින ඔවුන්ගේ අභිමතය පරිදි පිරිත් පින්කමට සහභාගී වෙලා අපි දැන් සායනමය කටයුතු ආරම්භ කිරීමට සූදානම්. සිංහල දෙමළ මුස්ලිම් අයත් සහභාගී වුණා. එහෙම අද දින මේ පින්කමට විශේෂත්වය වන්නේ දිගන මහනුවර කියන විෂම සමාජයක්, සිංහල ද්‍රවිඩ මුස්ලිම් විවිධ ජාතීන් ජීවත් වෙන සමාජයක්. මේ ජනතාව සියලු දෙනාම එක විදියට අපිට සහයෝගය දැක්වුවා. පිරිත් පින්කමෙන් දේවල් පූජා කිරීමේ පටන් මේ පිරිත් ශ්‍රවණයේ පටන් මාහට දැක් වූ සහයෝගයට සහභාගීත්වයට බොහොමත්ම ස්තුතියි.